මේ අහල පහල ඉන්න මොන දා? අනේ දෙයනේ මට අහුවෙන් මට කිල් හැඟුන්නේ නැති ඉන්නේ. මේ කය යකෝ. ගැහුවා නේද? හරිනේ පිටිපස්සේ ඉන්නේ. ආ හරි ඉන්නේ හොර හරි ඉන්නේ දැන් මං ගිහලා ගහපල්ලා. මං හරියට මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. ඕන් දැන් එන ගහපිය. ආ ඉන්න ඉන්න අනේ යාර ගහනවා මං. අන්න අරුගේ අම් මෝඩයා. ඌ වන් ටැප් එකක් ගැහුවා මට. පෙරේතයා වගේ ගහපිය ගහපිය. ගහපිය ගහපිය ගිමන්ත. ගිමන්තයා කනවා ජීවි බලපන් ජීවිතේට ගහන්න නෑ ඌට නම්. ආයේ මං අල්ල බලපන්කෝ. අන්න ඇරපි ඇරපි. අම්මට බෝල් එක සිරුරා ආවා ගිය පාර. අනේ එකයි බං. එකයි කොහෙද බං? මේ වන් ටැප් එක ගහන්න ඕනේ. ජීවිතේට ගහන්නේ කියලා මං ගිමන්ත කිව්වේ. එක නවය නැග්ගේ බං. මූණ ඈ අඩේ උඹලා දෙන්න මෝඩයෝ වගේ කෑවනේ බං ඉක්මනට. මගේ 45 නැග්ගා. දැන් උඹ කිල් 19 වගේ. අපි මෝඩයෝනේ මෝඩයෝනේ තුන් දෙනාම. ඔව් ඉතින් හරිනේ. එකට ගිහිල්ලා ගහන්න නැතුව මූවි එක එක එකා ගහන්න උඹ ගියා. පෙරේත වුණා එක එකා පෙරේත වුණා වැඩි. මං නම් පෙරේත වුණේ බොරු කියන්න ඕනේ. පෙරේත වුණා වැඩි එක අනේ එකා. රවිදු දීපන් එකක් ගහන්න. ෆෝන් එක අරන් යන්නේ නැද්ද? එකක් තව එකක් ගහලා දෙන්න. නෑ බං ෆෝන් එක. අනිවාර්යෙන් එකක් තව ගහලා දෙනවා. ඒකයි අවුල ගියා අපි පෙරේත වුණා බං කියලාට. ෂි. අඩේ මේ හීරෝයික් ගහන්න මේ හීරෝයික් වදින්නෙම නෑ මට එපා වෙලා තින්නේ. අපෝ මොනවාද බං මේ? මට තව පහ ගහගත්තා නම් ඇති බං. මං නෑ හීරෝ එක ගහලා තියෙන්නේ. මං නම් තුනක් ගහලා තියෙන්නේ. බලපන් එහෙම මං ගහලා තියෙන්නේ. DJ Bravo.